මෙම පාඨමාලාව අන්තර්ගත කර තිබෙන තැටිය තුළ ඔබට හමු වෙනවා support files කියන ෆෝල්ඩරය. මේ ෆෝල්ඩරය තුළ ඔබට මෙන්න මේ ආකාරයේ ෆෝල්ඩර් සහ ෆයිල්ස් දැක ගන්නට පුළුවන්. මෙහි index.psd කියන මෙන්න මේ Photoshop document එක ඔබට හමු වෙනවා. ඒ වගේම මෙහි තිබෙනවා fonts කියලා ෆෝල්ඩරයක්. දැන් මේ fonts කියන ෆෝල්ඩරය ඔබ ඕපන් කරගත්තොත් ඔබට මේ වගේ fonts කීපයක් මේ තුල දැක ගන්නට පුළුවන්. ඊටමත් වැදගත් ඔබ මේ fonts system එකට install කර ගැනීම මුලින්ම Photoshop document එක open කරන්නට කලින්. ඒ නිසා මම මේ fonts folder එක open කරගෙන මම මුලින්ම මේ fonts ටික system එකට install කර ගන්නවා. මට පුළුවන් මේ fonts ටික සියල්ලම මේ විදිහට select කරලා right click කරලා install කියන මෙන්න මේ command එක select කරන්න. අපිට පේනවා ඇති මේ fonts සියල්ලම install වීම සිද්ධ වෙනවා. දැන් ඇත්තෙන්ම Windows මෙහෙයුම් පද්ධතියේදී පරිගණකයට font එකක් install වෙනවා කියන්නේ C drive එකේ Windows folder එක තුල තිබෙන මෙන්න මේ fonts කියන folder එක තුලට ඒ අදාළ fonts ටික copy වීම. ඒ තමයි font එකක් install වෙනවයි කියන ක්‍රියාවලිය සිදුවෙන ආකාරය. යම් හේකින් මේ ස්ථානයේ එම font file එක නොමැතිනම් එයින් අදහස් කරන්නේ font එක නිවැරදිව install වෙලා නොමැති බව. ඉතින් ඔබට හැකියාව තියෙනවා font file එක මේ ස්ථානයට copy කිරීමෙනුත් ඒ අදාළ font එක නිවැරදිව install කරගන්න. දැන් අපි font file එක install කරගත්තා. ඊළඟට අපිට කරන්නට තියෙන්නේ මේ index.psd file එක එහෙම නැත්නම් Photoshop document file එක open කරගන්න. මම මේ font සමාන මම මේ Photoshop document file එක double click කරනවා මෙය open කරගන්නට. දැන් මේ පරිගණකේ අපි Windows 8 මෙහෙයුම් පද්ධතිය තමයි භාවිතා කරන්නේ. ඒ වගේම Photoshop CC කියන version එක තමයි මම භාවිතා කරන්නේ. version number එක ගත්තොත් මෙය Photoshop version 14 විය යුතුයි. Photoshop CS 6 වලට පසුව පැමිණි සංස්කරණය. අපිට පේනවා ඇති මේ ෆයිල් එක නිවැරදිව රීඩ් වීම සිද්ධ වෙනවා. මතක තබා ගන්න ඔබ මුලදී අපි අර සිදු කරපු ෆොන්ට් කොපි කිරීම එහෙම නැත්නම් ෆොන්ට් ඉන්ස්ටෝල් කරගැනීමේ ක්‍රියාවලිය නිවැරදිව සිදු කරගත්තේ නැත්නම් මෙහිදී ඇතම් ෆොන්ට්ස් ඔබට භාවිතා කළ නොහැකි තත්ත්වයක් වෙනවා. මොකද මේ ඩිසයින් එක තුළ අපි යොදාගෙන තිබෙන ෆොන්ට්ස් තමයි මේ ෆොන්ට් ෆයිල්ස් වලින් අපි ලබා දීලා තිබෙන්නේ. ඉතින් මේ ෆොන්ට් ෆයිල්ස් නිවැරදිව install කරගැනීම වැදගත් වෙනවා. Adobe Photoshop CC application එකේ මෙන්න මේ message එක අතර මේ තරම් අපට අදාළ වෙන්නේ නැහැ. මම මේ okay කරන්නම්. දැන් මේ ඔබ දකින්නේ අප සකස් කරගෙන තියෙන Photoshop document එක. ඔබට පේනවා ඇති මම මේ zoom tool එක භාවිතා කරලා මේ විදිහට zoom කරගන්නේ. මේක පේනවා ඇති මම මේ zoom කරද්දී මේ විදිහට ක්ලික් කර drag කිරීමේදී මට image එක zoom වෙනවා. මේකට හේතුව තමයි CC version එකේ තියෙනවා මේ scrubby zoom කියලා option එකක්. ඔබට පේනවා ඇති මේ විදිහට select වෙලා තියෙන්නේ. මේ ඔබට අවශ්‍ය නම් ඉවත් කර ගන්නට පුළුවන්. එවිට ඔබට මෙන්න මේ වගේ marquee selection එකක් සමග zoom කර ගැනීම හැකියාව තිබෙනවා. කියන්නේ selection එකක් සමග zoom කර ගන්නට පුළුවන්. ඒ වගේම control key එක press කරගෙන mouse එකේ wheel එක මේ විදිහට scroll කිරීමෙන් ඔබට zoom in සහ zoom out කර ගැනීමේ හැකියාව තිබෙනවා. දැන් මේ design එක දිහා බලුවොත් ඔබට පැහැදිලිව දැක ගන්නට පුළුවන් අපි අර මුලදී දුටුව වෙබ් පිටුව හා බොහෝ සෙයින් සමාන ආකාරයට තමයි මේ design එක තිබෙන්නේ. දැන් මම මෙහි සම්පූර්ණ view එකක් ලබා ගන්න. මොකද මම මේ අවස්ථාවේ දකින්නේ මෙහි සැබෑ ප්‍රමාණයෙන් 50% පමණයි. මම මෙහි සම්පූර්ණ view එක ලබා ගත්තොත් keyboard එකේ control key එක press කරගෙන ඉන්න ගමන් ඔබට පුළුවන් 1 key එක press කරන්න. එවිට 100% ප්‍රමාණය ලැබෙනවා. නමුත් මේ මම මෙහිදී භාවිතා කරන screen resolution එකට අනුව ඔබට පේනවා ඇති මට
සම්පූර්ණයෙන්ම ඉමේජ් එක දැක ගන්නට ලැබෙන්නේ නැහැ. එක්තරා මට්ටමකට ඔබට පේන ඇති මේ ආකාරයෙන් තරමක් විශාල ඉමේජ් එකක්. control key එක සමග 0 key එක press කිරීමෙන් ඔබට මේ විදිහට සම්පූර්ණයෙන්ම ඉමේජ් එක පෙනෙන ආකාරයට සකස් කර ගන්නට පුළුවන්. ඒ වගේම zoom tool එක select කරලා මේ විදිහට අපි marquee selection එකක් අඳ ගන්නවා. මෙන්න මේ ඇඳගත්තු කොටස zoom කර ගන්නට. එතකොට පේනවා ඇති මේ ආකාරයට අපිට මේ කොටස සම්පූර්ණයෙන් පෙනෙනවා. ඊළඟට ඔබට space bar key එක press කරගෙන ඉන්න ගමන් ඔබට පුළුවන් ඉහළට සහ පහළට මේ විදිහට hand tool එක මගින් pan කිරීමක් සිදු කරන්න. මේ design එක නිර්මාණය කරගෙන තිබෙන ආකාරය අපි නිරීක්ෂණය කරොත් අපි මේ සඳහා මුලින්ම කරන්නට ඕනේ layers panel එක open කරගන්න එක. මම මේ විදිහට layers panel එක open කරගන්නවා. layers panel එක කුඩා නම් ඔබට පුළුවන් මේ drag කරලා මේ විදිහට තරමක් විශාල කරගන්න. layers panel එකේ ඔබට පැහැදිලිව දැක ගන්නට පුළුවන් layers මේ ආකාරයෙන් ඒ වගේම තමයි groups තිබෙනවා. ඔබට පේනවා ඇති මේ header group එක ඒ වගේම home සහ footer කියලා groups අපි සකස් කරගෙන තියෙනවා. දැන් මේ header ඒ වගේම home සහ footer කියන්නේ අතරම වෙබ් අඩවියේ යම් සීමාවන් උදාහරණයක් වශයෙන් header කියලා අපි හඳුන්වන්නේ මේ ඉහළ කොටස footer කියලා අපි හඳුන්වන්නේ මෙහි පහළ කොටස. ඔබට පේනවා ඇති මෙන්න මේ රෝස පැහැදිලි බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන මේ පහළ කොටස. ඒ තමයි footer එක. ඒතර home කියන group එකෙන් අදහස් කරන්නේ ඉතිරි කොටස. header සහ footer කොටස් අපි වෙන් කරගත්තට පස්සේ ඉතිරි කොටස තමයි home කියලා අපි හඳුන්වන්නේ. දැන් මේ ස්ලයිසින් ක්‍රියාවලිය තුලදී ඊටාත්ම වැදගත් වෙනවා මේ layers panel එක නිවරදිව භාවිතා කිරීම. ඒ වගේම තමයි මේ layers panel එකේ අපිට දීලා තිබෙන විවිධ options භාවිතයත් වැදගත් වෙනවා සාර්ථකව මේ දේ සිදු කර ගන්නට. දැන් උදාහරණයක් වශයෙන් මට හැකියාව තියෙනවා header කියන මෙන්න මේ group එක hide කරන්නට මෙන්න මේ ඇසක සලකුණ තියෙන මේ icon එක මත ක්ලික් කිරීමෙන්. අපිට පේනවා ඇති සම්පූර්ණයෙන්ම header එකේ hide වුණා. ඒ වගේම තමයි මට footer එකත් hide කරන්නට පුළුවන් මේ විදිහට. දැන් බලන්න header එක සහ footer එක අපි hide කරාට පස්සේ මෙතන background layer එකක් වෙනම තියෙනවා. මම background layer එකත් hide කරනවා. ඔබට පේන ඇති දැන් background layer එකත් hide වෙලායි තිබෙන්නේ. එතකොට මේ home කියන layer එක එහෙම නැත්නම් මේ home කියන group එක තුල තිබෙන එක් layers අපිට දැක ගන්නට පුළුවන්. ඒවා වෙන වෙනම groups වශයෙන් තිබෙන්නේ. ඒ වගේම ඒවා නිවරදිව නම් කරලා තිබෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රමවේදය භාවිතා කිරීම ඉතාමත්ම වැදගත් වෙනවා Photoshop තුල මේ ආකාරයට නිර්මාණයක් සිදු කර ගැනීමේදී. දැන් අපි ඊළඟ පාඩමේදී ඉගෙන ගනිමු මොන ආකාරයෙන්ද මෙහි ස්ලයිසිං ක්‍රියාවලිය ආරම්භ කරන්න කියලා. මම බලාපොරොත්තු වෙනවා මෙහි ස්ලයිසිං ක්‍රියාවලිය header එක තුලින් ආරම්භ කරන්නට. header කියන group එකෙන් අපි මුලින්ම බලමු header group එකේ ඒ මොන කොටස්ද අපිට අවශ්‍ය වෙන්නේ කියලා. වෙබ් පිටුව සකස් කර ගැනීමේ ක්‍රියාවලිය සඳහා ස්ලයිස් කර ගැනීමට